ஆயோ போவான் மென்னு தெல்ல புணுதவா துணுசும் போதா ஜனாதிபதி அன்று குமார் திசானவோ மத்திய மண்டலே அந்த தின பத்து ரூபாய் தீவிரம் தீமட்ட நியமித்தாய் එම පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් නිපුණාරච්චි අපකල විමසීමකදී ඒ කියා සිටියේ අද පස්වරුවේ අමාත්‍ය මණ්ඩලය දිවුරුම් දීමට බොහෝ දුරට ඉඩකඩ ඇති බවයි. එමෙන්ම නව ආණ්ඩු ක්‍රම අග්‍රාමාත්‍ය ධුරය සඳහා පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය හරණි අමරසූරිය පත් කිරීමට නියමිතව ඇති බවද එම පක්ෂයේ දේශපාලන ආරක්ෂක මාර්ග සඳහන් කරනවා. ජාතික ජන බල වේගයේ මේවන විට පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරය දරන සෙව්දෙනෙකු සිටින අතර මේවන විට අමාත්‍යවරුන් වශයෙන් සෙව්දෙන අතර අමාත්‍ය අංශ 15 බෙදී හෙනුවති බවයි වාර්තා වන්නේ. කෙසේ වෙතත් අමාත්‍ය ධුර ලබා දීමෙන් අනතුරුව පාර්ලිමේන්තුව අද රාත්‍රියේදී විසිරුවා හරින බව එම පක්ෂයේ දේශපාලන ආරංචි මාර්ග වැඩිදුරටත් කියා සිටියා. අනුර කුමාර දිසානායක ජනාධිපති ධුරයට පත්වීම සමග ඔහුගේ පුරපාඩු පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරය සඳහා ලක්ෂ්මන් නිපුණාරච්චිගේ නම විශේෂ කැසට් පත්‍රයක් මගින් ප්‍රකාශයට පත් කිරීමෙන් අනතුරුව ඔහුට රාජ්‍ය අමාත්‍ය ධුරයක් දැරීමට කිසිදු බාධාවක් නොවන නමුත් ඔහුගේ පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරය දිවුරුම් නොදී පාර්ලිමේන්තුවෙම දීම ඡන්දය භාවිත කිරීම සිදු කළ නොහැකි වෙනවා. මෙවැනි සම්පුවත් ලබසනින් දැන ගැනීම සඳහා අපගේ YouTube channel subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න. ඔබට සුබ දවසක්.